අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මොබිටෙල් වෙතින් ඕනෑම ජාලයකට අන්ලිමිටඩ් කෝල්ස් ලබා දෙන පැකේජය ගැන. මේ පැකේජයේ මිල කීයද, ඇක්ටිවේට් කරගන්නේ කොහොමද, මේ පැකේජයේ අනිකුත් විස්තර මොනවද කියන කාරණය මේ වීඩියෝ එකේ අපි කතා කරමු. ඉතින් තාමත් වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් වීඩියෝ එක ලයික් කරන්න, තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. එහෙනම් අපි යන් වීඩියෝ එකට. මේ පැකේජය මාසයක් කාලයකට වළංගු වෙනවා. මේ පැකේජයෙන් ඔයාලට ඕනෑම ජාලයකට අන්ලිමිටඩ් කෝල්ස් ලබා දෙනවා. ඊට අමතරව ඕනෑම ජාලයකට SMS 1000කුත් ලබා දෙනවා. මේ පැකේජයේ මිල වෙන්නේ රුපියල් 667යි. දැන් අපි බලමු කොහොමද මේ පැකේජය සක්‍රිය කරගන්නේ කියලා. මේ පැකේජය සක්‍රිය කරගන්න ඔයාලට තියෙන ලේසිම ක්‍රමය තමයි රුපියල් 667ක රීලෝඩ් එකක් දාන එක. රුපියල් 667ක රීලෝඩ් එකක් දාලා ස්වයංක්‍රීයවම පැකේජය සක්‍රිය කරගන්න පුළුවන් වෙනවා. මේ පැකේජය සක්‍රිය කරගන්න ඔයාලට තියෙන අනිත් ක්‍රමය තමයි Mobitel Self Care app එක හරහා පැකේජය සක්‍රිය කරගන්න එක. දැන් අපි බලමු කොහොමද Mobitel Self Care app එක හරහා පැකේජය සක්‍රිය කරගන්නේ කියලා. මුලින්ම ඔයාලා Mobitel Self Care app එක ඕපන් කරගන්න. Mobitel Self Care app එක ඕපන් කරගත්තයින් පස්සේ ඔයාලා මුලින්ම එන්නේ මෙන්න මේ වගේ තැනකට. මෙතනදි ටිකක් පල්ලෙහාට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා Voice and Text Plans කියලා තියෙනවා. අන්න ඒකට ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනදි ඔයාලට අපි කතා කරපු පැකේජයේ දෙවෙනියට තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. මෙතනදි ඔයාලට දකුණු අත පැත්තේ කෙළවරේ නිල් පාට ඇක්ටිවේට් කියලා බටන් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. අන්න ඒකට ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනදි ඔයාලට පල්ලෙහා තියෙන නිල් පාට ඇක්ටිවේට් කියන බටන් එකට ක්ලික් කරලා පැකේජය සක්‍රිය කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ විදි වලින් තමයි Mobitel Unlimited Call පැකේජය සක්‍රිය කරගන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, මේ ගැන නොදන්න Mobitel SIM එකක් පාවිච්චි කරන ඔයාගේ යාළුවෙක් ඉන්නවා නම් එයාලට දැනගන්න ෂෙයා කරන්න. තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.